අයිබෝන් ඔයාලව ආදරෙන් පිළිගන්නවා කයවාරෝ YouTube channel එකට. අලුත්ම දේවල් කීපයක් අරගෙන ඔයාලට දෙන්න හිතුවා. අපි හිතුවා ඔයාලා කරන කියන දේවල් ගැන, එහෙම නැත්නම් අපි ඔයාලා වටපිටාවේ තියෙන දේවල් ගැන කීප දෙනෙක් පමණක් දන්න බොහෝ අය නොදන්න කරුණු කාරණා විස්තර කරලා ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න එක හොඳයි කියලා. ඉතින් වැඩි කයවාරු ගහන්න නැතුව අපි අපේ පළවෙනි වීඩියෝ එකට. මොකද්ද මේ ඇඟිලියට කටනවා කියන්නේ? එහෙම නැත්නම් ඇඟිලි තදින් තද කරද්දී ඇතිවෙන ශබ්දය මොකද? සාමාන්‍ය වාරි කියන වගේ කරකට ගන්නවා කියන්නේ මොකක්ද? අන්න ඒ ගැන තමයි අපි මේ අද වීඩියෝ කතා කරන්න බලන්නේ. එදිනෙදා ජීවිතයේදී ගොඩක් අයනේ ඇඟිලියට කැඩීම, එහෙම නැත්නම් නකල්ස් ක්‍රැකින්, සන්ධි බිඳීම අත්දෙන දෙයක්. බොහෝ දෙනා නොදැනවත්ම මේ පුරුද්දක් කරගෙන උදෑසන අවදි වුවහම මේ ඇඟිලියට කඩා දැමීම සාමාන්‍ය දෙයක් වෙලා. ඇඟිලිවල පුරුක් වලට අමතරව දණහිසයි, බෙල්ලයි, කොඳුයට පේලියෙත් මේ විදිහට ශබ්ද නැගෙන විදිහට ඇට කැඩීම සිදු කරන්න පුළුවන්. ඇත්තටම මේ ඇඟිලියට කැඩීමේදී සිද්ධ වෙන්නේ මොකද්ද? පුරුද්දක් වශයෙන් ඇඟිලියට කඩන ගොඩක් අය දන්නේ නැහැ මෙතනදී සිද්ධ වෙන ක්‍රියාවලිය මොකද්ද කියලා. අපේ අස්තිවල සන්ධි අතර තියෙනවා සයිනෝවේල් කියලා තරලයක්. අපි සන්ධියක් නවද්දී අස්ති එකින් එකට ඇතිල්ලෙන එක වළක්වන්න තමයි කාට්ලේජ් වලට අමතරව මේ සයිනෝවේල් කියන තරලය ලීසි ද්‍රවයක් විදිහට ක්‍රියාකාරී වෙන්නේ. මේ තරලයේ ඔක්සිජන්, නයිට්‍රජන්, කාබන් ඩයොක්සයිඩ් වගේ වායුන් ටිකකුත් අඩංගු වෙනවා. ඒ කියන්නේ වායුන් ඉතා සුළු වශයෙන් මේ තරලේ දිය වෙලා තියෙන කියන එකයි. අපේ සන්ධි නවමින් දිගහරිමින් එදිනෙදා වැඩ කටයුතු කරද්දී මේ සන්ධි ඉතාමත් ස්වල්ප වශයෙන් ඈත්වීමක් සිදු වෙනවා. ඒ ඈත්වීමේදී සන්ධියේ ඊට ඇති වූ කුඩා ඉඩ අර සයිනෝවේල් තරලයේ දිය වෙලා තියෙන වායු නිසින් පුපුරනු ලබනවා. එතකොට එතන කුඩා වායු බුබුලක් නිර්මාණය වෙනවා. ඉතින් මේ විදිහට අපි සන්ධි තද කරනකොට අර වායු බුබුලු සන්ධියේ අස්ති දෙක මැදට හිර වෙලා පුපුරලා යනවා. ඒ නිසා තමයි අපි කරකට කඩනකොට එතනින් නිකන් පොඩි පොප් සද්දයක් එන්නේ. ඉතින් ආය කරකටයක් කඩන්න වෙලාවක් යන්නේ අර වායු බුබුලු නැවත සන්ධිය අතරට පිරෙන්න ටික වෙලාවක් යන හින්දා. ඉතින් මේ කරකට කැඩීම හෙවත් නකල්ස් ක්‍රැකින් මිනිසුන්ගේ සන්ධිවලට බලපෑම් ඇති කරනවාද කියලා බලන්න වෛද්‍යවරු විශාල වශයෙන් පරීක්ෂණ සිදු කරලා තියෙනවා. ඔය කෙසේ වෙතත් මිනිහෙක්ගේ අස්තිවල නැවීමේදී වේදනාවක් ඇති වෙනවා නම් වෛද්‍යවරයෙක් මුණ ගැසීම සමා සුදුසුම. මොකද ඒ ආතරයිටිස් තත්ත්වයක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔය කියපු කරුණු කෙසේ වෙතත් සන්ධි අතර කාට්ලේජ් දියවීම නිසා සන්ධි නැවීමේදී ශබ්දයක් ඇති වෙන්න පුළුවන් කියලා වෛද්‍යවරු සනාථ කරලා තියෙනවා. ඒත් අපි සාමාන්‍යයෙන් කරකට කැඩීමේදී බරපතල හානියක් සිදුවෙන්නේ නැහැ කියලා අධ්‍යයන වලින් හෙළි වී තිබුණත් ඇඟිලි කැට කැඩීම, එහෙම නැත්නම් නකල්ස් ක්‍රැකින් දිගු කාලයක් පුරුද්දක් ලෙස කරගෙන යීමේදී සන්ධියවට හා මුඩු පටකවල හානි සිදුවීමේ හැකියාවක් තියෙනවා කියලා අනාවරණය වෙලා තියෙනවා. ඒ හින්දා දුර්වල ග්‍රහණයක් හා සන්ධිවල ඉදිමීම් ඇති විය හැකි බවද වෛද්‍යවරුන් අනාවරණය කරගෙන තියෙනවා. අද අපි කතා කරේ ඇඟිලියට කැඩීම ගැන. ඉතින් මේ වගේ වීඩියෝ තාක් බලන්න ඕන නම් පල්ලෙහා තියෙන රතුපර බටන් එක ක්ලික් කරලා subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන බෙල් එක